අපි අදාවේ පුංචි කාර් නිවසට හම්බුණු අලුත්ම තෑග්ගක් අන්බොක්ස් කරන්න. මේක ලක්ෂ ගානක තෑග්ගක්. මේ තෑග්ග අපිට දුන්නේ කවුද දන්නවද? පහුගිය දවස්වල පුංචි කාර් නිවස YouTube channel එකේ දාපු වීඩියෝස් වලට මඩ ගහපු, රිපෝට් කරපු ඒ කට්ටිය තමයි අපිට මේ ලක්ෂ ගානක් වටින තෑග්ග දුන්නේ. ඒගොල්ලෝ මේ තෑග්ග එව පුංචි කාර් නිවසට. අපි දැන් යන්නේ මොකද්ද මේ තෑග්ග කියලා බලන්න. මොකද්ද මේ අපිට මඩ ගහපු කට්ටිය පුංචි කාර් නිවසට දීපු තෑග්ග? ඇත්තටම කියනවා නම් පහුගිය දවස්වල අපි දැම්මා වාහන මාෆියාව ගැන පෝස්ට් කීපයක්, වීඩියෝස් කීපයක්. මේ සියලු දේත් එක්ක පුංචි කාර් නිවස YouTube channel එකේ රීච් එක සැලකිය යුතු මට්ටමින් ඉහළ ගියා. රීච් එක ඉහළ යනවත් එක්කම අපේ YouTube channel එකට ලැබෙන ආදායමත් සැලකිය යුතු මට්ටමකින් ඉහළ ගියා. ඉතින් ඒ විදිහට අපේ YouTube ආදායම ඉහළ ගියේ අපිට මඩ ගහපු අවලාද නගපු පුද්ගලයන් හින්දා. ඒගොල්ලෝ හින්දා මොකද අපේ පෝස්ට් වේගෙන් රීච් වුණා. ආදායම සැලකිය යුතු මට්ටමින් ඉහළ ගියා. ඉතින් ඒ ඉහළ ගියපු ආදායමෙන් පුංචි කාර් නිවසේ අපි හිතුවා අපේ එඩිට් වල ක්වොලිටි එක වැඩි කරන්න අලුත්ම PC එකක් බිල්ඩ් කරන්න. අපි බලමු වැඩේ කොහොමද වෙන්නේ කියලා. මේ තමයි පුංචි කාර් නිවසේ අලුත්ම PC බිල්ඩ් එක. මේ තමයි අපිට මේ විදිහට මඩ ගහපු කට්ටිය දීපු තෑගි ටික. ඉතින් අපි දැන් මේ PC එක අද assemble කරන්න හදන්නේ. සහන් තමයි assemble කරන්නේ. ඉතින් අපි ඉක්මනට බලමු මේ එකින් එක මොනවද මේ කියලා. සහන්. ඉතින් මොකද්ද මේ PC එක? ඉතින් මෙහෙම කියමු අපි අද PC එකක් build කරනවා. ඉතින් මේක Ryzen series PC එකක්. ඒ කියන්නේ AMD ලගේ brand එකක්. අපි මෙහෙම කරමු. අපි කතා කරමු casing එකෙන්ම. casing එක පටන්. ඔව් හරිද. මොකද මූලික දේ casing එක. casing එක තමයි ඔක්කොම ටික assemble වෙන්නේ. ඉතින් මේ casing එක Golden Field N23 කියන mid tower category එකේ casing එකක්. හොඳ ඉඩක් තියෙනවා. කියන්නේ හොඳ ඇතුලේ casing එක ඇතුලේ හොඳ space එකක් තියෙනවා. ඉතින් machine එකේ cooling වලට space එක වැඩි වෙන තරමට හොඳයි. අපි ඊළඟට කතා කරමු processor එක. ඉතින් මොකද්ද මේ processor එක? මේකෙන් මොකද වෙන්නේ? මේක සාමාන්‍ය රුපියල් ආසන්න වශයෙන් රුපියල් 75000ක විතර 75000ක වගේ මිලක් වෙනවා. ඒ කියන්නේ මේ පොඩි කැලලට මෙච්චර මිලක්. මොකද්ද මේකෙන් ඇත්තට වෙන්නේ? සාමාන්‍ය කම්පියුටර් එකක මූලික උපාංගය විදිහට පාවිච්චි කරන්නේ අපි processor එක. ඉතින් සියලුම ගණනය කිරීම වෙන්නේ මේ processor එක හරහා. දැන් අපි අද මෙතන build එක කරන්නේ videos edit කරන්න. ඉතින් අපි අද මේ තීරණය කරලා තියෙන්නේ AMD Ryzen 7 series එකක්. මේක 3700X කියන processor එක. ඉතින් සාමාන්‍යයෙන් ගත්තොත් Intel 11 generation processor එකක i7 series එකේ 11 gen processor එකකට වගේ එහා සමානයි කියලා කියනවා. සාමාන්‍ය වීඩියෝ එඩිට් කරන කට්ටිය ගොඩක් කියන්නේ Ryzen 7 එකේ performance වැඩි කියලා. එතන සහන් මේ මෙන්න මේක මොකද වෙන්නේ මේ පොඩි කැලල මේකට M.2 කියලා කියන්නේ. ඔව් ඕක පොඩි කැලල. අතට මේ පොඩි කැලලක් වුණාට මේ කම්පියුටර් එකේ සම්පූර්ණ මුළු පද්ධතියම දුවන්නේ මේ පොඩි කැලල ඇතුලේ. මොකද අපි අද මේ M.2 NVMe කියන storage device එක අපි පාවිච්චි කරන්නේ මේකේ boot device එක විදිහට. දැන් සාමාන්‍ය මේකට මේ රුපියල් 17000ක් විතර ලොකු මුදලක් ගෙවලා තමයි මේක අරන් තියෙන්නේ. මේක රුපියල් 17000ක් විතර මුදලක් ගන්න තරම් මේකේ තියෙන වැදගත්කම මොකක්ද? සාමාන්‍යයෙන් මෙහෙම මේක රුපියල් 17000 රුපියල් 20000 25000 අතර මිලකට ගන්න පුළුවන්. ඉතින් මේ ඇවිල්ලා PCI lane එකට. ඒ කියන්නේ motherboard එකේ තියෙන PCI lane එකට direct connect වෙන storage device එකක්. එතකොට අපිට මේකෙන් සාමාන්‍ය SATA SSD එකකට වඩා වැඩි speed එකක් computer එකට ගන්න පුළුවන්. ඔව් සහන්. එතකොට මෙන්න මේක මොකද්ද? මේ ලොකු ගාණක් දීලා මේක අරගෙන තියෙන්නේ. ඔව් දැන් මෙතන බැලුවොත් එහෙම මෙතන තියෙන ලොකුම box එක මේක. ඔව්. කියන්නේ casing එක කරුණාට පස්සේ මේක තමයි තියෙනවා. මේ unit එක අපි කියන්නේ liquid cooler unit එකක් කියලා. ඉතින් අපි අද මේක brand එක කිව්වොත් NZXT ලගේ Kraken M22 කියන liquid cooler එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මොකද අපිට මේ processor එකත් එක්ක stock cooler එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ normal cooling unit එකක්. ඉතින් සාමාන්‍යයෙන් අපි අද මේක video editing වලට හදන build එකක් නිසා මේකේ heating percentage එක සාමාන්‍යයෙන් අනිත් PC එකට වඩා වැඩි. මොකද දන්නවනේ ඕන කෙනෙක් දන්නවා rendering වලට අර මේ වීඩියෝ edit කරන්න ගියාම සාමාන්‍යයෙන් PC එකේ performance අදිනවා වැඩි. එතකොට PC එකේ heat වෙන්න බලනවා වැඩි. ඉතින් මේ liquid cooler එක ගොඩක් අය recommend කරනවා. මොකද NZXT කියන්නේ හොඳ brand එකක්. ඉතින් ගොඩක් අය recommend කරන නිසා අපි අද මේ build එකට මේ 120mm liquid cooler එක පාවිච්චි කරනවා. ඔව් ඒක සාමාන්‍ය machine එකක් cool වෙන්නේ මේ වගේ පොඩි සාමාන්‍ය fan එකේ. ඒවට දැන් මේකේ cool වෙන්නේ liquid එකකින්. ඒ කියන්නේ පොලි මේක ඇතුලේ liquid system එකක් තමයි. කාර්යයේ රේඩියේටර් එක කරන රාජකාරිය වගේ water pump එකක් radiator එකක් වගේ මේක ක්‍රියා කරනවා. ඉතින් අපි තව එතනින් යාර කතා කරොත් සාමාන්‍යයෙන් වීඩියෝ එඩිට්ස් කරන්න මොකද්ද මූලිකම අවශ්‍ය දේ? ගොඩක් අය කියන්නේ හොඳ graphic card එකක් තියෙන. ඉතින් හොඳ graphic card එකක් කියලා අපි මේ build එකට පාවිච්චි කරන්නේ Nvidia GeForce GTX 1060. දැන් ලංකාවේ ඇත්තටම මේ graphic cards තියෙන parts අරගෙන මේ ඔක්කොම සෑහෙන මිලයි ගෙන්නන්න නැති කතාවක් තියෙනවා ඇත්තටම. ඉතින් ඒක නිසා අධික මිලක් තියෙන්නේ. දැන් මේ කාඩ් එකක් වුණත් රුපියල් 40000ක් වගේ මිලක් වෙනවා අපි පර්චේස් කරන්න ගියොත් කඩේකින්. ඔව්. ඒ කියන්නේ ඒතකොට දැන් මේකෙන් වෙන්නේ වීඩියෝ එක හිර වෙන්නේ නැතුව
ස්මූත්ලි අපිට එඩිට් කරගන්න පුළුවන්. එතකොට අපිට අපේ අවුට්පුට් එක ඉක්මනට ඉවර කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි කියන්නේ එක්ස්පෝර්ට් කරනවා කියලානේ සාමාන්‍ය වීඩියෝ එක. මේ එක්ස්පෝර්ට් එකේදී මේකේ තියෙනවා සාමාන්‍ය ප්‍රොසෙසර් එකේ තියෙනවා ප්‍රොසෙසර් කෝස්ට් කියලා. ඒ වගේ මේකේ තියෙනවා CUDA කෝස්ට් කියලා. ඉතින් අපිට ඒකෙන් අපේ වීඩියෝ එකේ ක්වොලිටි එක සහ අපිට පාවිච්චි කරන්න පුළුවන් ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මදර් බෝඩ් එක කතා කරමු. මොකද අපි කතා කරේ නැහැ අනිවාර්ය ප්‍රධාන වංගයක්නේ. අපි අද පාවිච්චි කරලා තියෙන්නේ Asus TUF Gaming Series mother board එකක්. මේක A520M Wi-Fi කියන බෝඩ් එක පාවිච්චි කරලා තියෙන්නේ. මේ බෝඩ් එකක් දැන් සාමාන්‍යයෙන් විශාල මුදලක් වෙනවා රුපියල් 28000 30000 අතර මුදලක්. ඔව්. මේ බෝඩ් එක Plus series mother board එකක්. ඉතින් Plus series එකේදී ඔයාලට RAM slot 4ක්. ඒ කියන්නේ ඔයාගේ RAM storage RAM space එක. ඒ කියන්නේ ඔයාලට මේකේ තියෙන RAM එක ඔයාලට extend කරගන්න පුළුවන්. තව RAM slot දෙකක් ඔයාලට free තියෙනවා. දැන් අපි අද දෙකයිනේ use කරන්නේ. ඔව්. එතකොට ඉතින් අපි බලමු power supply එක මේකේ පාවිච්චි කරලා තියෙන්නේ 650 වගේ power supply එකක්. මොකද Ryzen වල පොඩ පවා දින වැඩි. ගොඩක් අය කියන එක. ඔව් සහන් එතකොට මේ මෙන්න මේක අපිට අමතක වුණා. මොකද්ද මේක? ඔව් මේක ඇවිල්ලා අපි secondary storage device එක විදිහට පාවිච්චි කරන එක. අපේ ඔක්කොම files. එතකොට අපි තාම පාවිච්චි කරනවා edit කරන්න ගන්න videos ඒ තියෙන ඔක්කොම data ටික ඔයා save කරගන්න මේ video files audio files ඔක්කොම අපි මේ 2TB disk එකට තමයි save කරන්න හිතාගෙන ඉන්නේ. ඔය ඇත්තටම තව කතා කරන්න ඕනේ මේ casing එකේ අපි cooling වැඩි කරන්න. අපි පාවිච්චි කරනවා මේ Infinity 8 ARGB fan kit එකක්. ඇත්තටම මේකේ fans 3ක් තමයි තියෙන්නේ. control unit එකත් එක්ක තමයි එන්නේ මේක. ඉතින් casing එකේ ලස්සනයි දෙකම වැඩි කරනවා. මොකද ARGB නේ. මොකද මේ motherboard එකේ ARGB support කරනවා. මේ කම්පියුටර් එකේ තියෙන software එකක් වගේ මේකේ තියෙන lights ඔව් කැමති විදිහකට අපිට තව දෙයක් කියන්න ඕනේ. liquid cool එකෙත් ARGB තියෙනවා. liquid cool එකේ තියෙනවා. ඔව්. liquid cool එකෙත් ARGB තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට software එකක් මගින් පාලනය කරන්න පුළුවන්. මේ fan kit එකෙත් තියෙනවා. තව additional අපි fan දෙකක් පාවිච්චි කරනවා මේකේ cooling වැඩි කරගන්න ඕන නිසා. මොකද ARGB kit එකේ සාමාන්‍ය fans 3-4 තමයි ගොඩක් අය දන්නව එන්නේ. ඉතින් අපි මේ golden field 120mm fan තව දෙකක් additional fans විදිහට පාවිච්චි කරනවා. ඉතින් ඔක්කොම මේකේ fan තියෙනවා 1යි 2යි මෙතන 3යි 5යි මෙතන 1යි 6යි 6යි fans මේක 2යි 7යි 8යි fans 8ක් තියෙනවා මේ PC එකේ. සාමාන්‍ය PC එකක් අපි දන්නවා දාන්න fans 2යි. ඒවට මේක එහෙම බෑ. විතර රත් වෙනවා fans 8කින් මේක කූල් කරනවා. PC එකක් හදන්න හිතන්නේ කෙනෙකුට කියන්න ඕනේ අනිවාර්යෙන්ම බජට් එක plan කරලා ඉන්න PC එකක් හදන්න කලින්. නැත්තම් අන්තිමට හිර වෙන්න වෙනවා. ගොඩක් අය දැන් සාමාන්‍යයෙන් PC අපිට ප්‍රශ්නයක් නැහැ. මොකද දැන් අපිට මඩ ගහපු කට්ටිය අපිට දුන්නානේ. ඔව්. දැන් හැමෝටම එහෙම බෑනේ. ඒකෙන් හින්දා බජට් එක plan කරගෙන ඒවට අපි උනත් බජට් එක plan කරා ඇත්තම. කියන්න ඕනේ ඒකත් නේ. 100%ක් එහෙම YouTube එකෙන් හම්බෙච්ච මුදල් නෙමෙයි. නමුත් මේකට සැලකිය යුතු ප්‍රමාණයක් මේ ගෙවුණු දවස් 28 වගේ කාලයක් තුළ YouTube එකේ revenue එක වැඩි වෙච්ච හින්දා සැලකිය යුතු මුදලක් මේකට අපි ඒකෙන් තමයි යොදාගත්තේ. දැන් සාම මට ඒතර මේකද ඕනෙම විදිහේ edit එකක් මේ machine එකෙන් මට කරගන්න පුළුවන්. ඔව්. කිසි ප්‍රශ්නයක් නැතුවට 4K edit එකක් මේ PC එකෙන් කරගන්න පුළුවන්. මම මොකද මෙහෙම දැන් මම කමෙන්ට් එක මම දැක්ක එකෙක් කියලා තිබ්බ දැන් පුංචි කාරණේක වාහන විකුණන්නේ නැත්te දැන් ටෙලිනාට්‍යයක් ගැහුවොත් නරකද කියලා. අතන දැන් ඒක හොඳ අදහසක්. දැන් එහෙම වුණොත් හරි පුළුවන්. ටෙලිනාට්‍යයක් චිත්‍රපටයක් වුණත් පුළුවන්. වල චිත්‍රපටයක් වුණත් මේ PC එකෙන් කිසි පායක් නැතුව edit කරගන්න පුළුවන්. එහෙනම් මොකද ඒ අදහස දුන්න කෙනාට ස්තුති කරන්න ඕනේ. එහෙම එක්කත් අපි ඉස්සරහට උත්සාහ කරමු නේ. ඔව් අපි උත්සාහ කරමු. ඇත්තටම. අපි බලමු පුංචි කාරණේ ඔස්සේ YouTube ස්ටුඩියෝ එකට හැදෙන අලුත්ම Ryzen 7 series build එක කොහොමද හැදෙන්නේ කියලා.